ඉතින් හැම දෙයක්ම කම්පැක්ට් කරලා හදන මේ ලෝකේ Pro drone එකක් උනත් iPhone mini එකක් size එකට හදනවා කියන එක අහන්න දෙයක් නෙමෙයි. ඉතින් අපි අද කතා කරන්න හදන්නේ DJI ලගේ අලුත්ම DJI Mini 3 Pro කියන drone එක. ඉතින් මොකක්ද මේක Pro drone එක කරන්නේ අපි බලමු. Feeling behind my eyes. You stood out 'cause you were in red. ඉතින් දැන් කාලේ එන drones guys අපිට හිතා ගන්න බෑ DJI ලා ගොඩක් පොඩියට තමයි ඒගොල්ලන්ගේ drones හදන්නේ. මොකද අපි drone එක ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ අපි travel කරද්දී අපිට travel friendly වෙන drone එකක් තමයි DJI ලා අපිට දෙන්න හදන්නේ. ඉතින් මේ DJI Mini 3 Pro කියන drone එක ග්‍රෑම් 249ක් විතර බරකට තමයි මේක හදලා තියෙන්නේ. ඉතින් ඒකෙන් අපිට හැකියාව තියෙනවා in most countries. ඒ කියන්නේ හැම රටකම නෙමෙයි සමහර රටවල් වල. ඒ කියන්නේ මම හිතනවා ගොඩක් රටවල් වල අපිට drone license එකක් නැති උනත් මේක ෆ්ලයි කිරීමේ හැකියාව අපිට තියෙනවා. ඉතින් ඒක මම හිතනවා බොහොම ස්මාර්ට් ඩිසිෂන් එකක් කියලා DJI ලා අරන් තියෙන මේ ග්‍රෑම් 250ට වඩා අඩුවෙන් මේ drone එක හදපු එක. ඉතින් මොකද්ද මේකේ තේරුම? මේකේ තේරුම තමයි මේ ග්‍රෑම් 250ක් කියන බරේ ඉඳන් තමයි මේ drone regulations පටන් ගන්න. ඒ කියන්නේ ග්‍රෑම් 250කට වඩා අපේ drone එක වැඩි නම් අනිවාර්යයෙන්ම මේකට අපිට license එකක් තියෙන්න ඕනේ. අපිට හිතුන තැන අපිට මේක ෆ්ලයි කරන්න බෑ. ඉතින් හිතුන තැන ෆ්ලයි කරනවා අපිට පිස්සෙක් වගේ drone එක යවන්න බෑ. අපිට ඒ හරි විදිහට අපිට මේ දේවල් පිළිවෙදලා මේ drone එක අපිට යවන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි මේ DJI Mini series එකේ මේක තමයි පළවෙනි Mini Pro කියන drone එක. ඉතින් ඒ වගේම තමයි guys ඔයගොල්ලෝ තාම drone එකක් අරගෙන නැත්නම් ඔයගලන්ගේ පළවෙනි drone එක නම් මේක තමයි මම හිතනවා හොඳම beginner drone එක කියලා මේ DJI Mini 3 Pro කියන drone එක. ඉතින් ඒ වගේම තමයි මේ සැරේ අපිට පුළුවන් මේ drone එකෙන් 4K 60 frames per second ගන්න with HDR. ඉතින් ඒක තේරුම තමයි මේ සැරේ මේ DJI Mini 3 Pro කියන drone එකෙන් DJI Mini 2 එකට වඩා frame rate එක double කරලා තියෙනවා මේ අලුත් DJI Mini 3 Pro කියන drone එකේ. ඉතින් ඒ වගේම තමයි මේ drone එකේ තියෙන තවත් pro feature එකක් තමයි අපිට පුළුවන් මේ drone එකෙන් 1080p 120 frames per second slow motion videos ගන්න. ඉතින් ඒ වුණත් මේ drone එකෙන් ගොඩක් expensive DJI drones. ඒ කියන්නේ ඒ වගේ drone වගේ අතරම high quality videos ගන්න බැරි වුණත් මම බලපු reviews වලින් මට දැක ගන්න තිබ්බේ මේ drone එකත් ගොඩක් ඒ වුණාට quality videos ගන්න පුළුවන් කියලා තමයි මම දැකපු review වලින් මට දැක ගන්න ලැබුණේ. ඉතින් හරි. මේ drone එක Pro කියලා කියන්නේ මේ වැඩි දියුණු වෙච්ච image quality එක විතරක් නිසා නෙවෙයි. තව දෙයක් තියෙනවා මේකේ Pro කියලා කියන්න පුළුවන් දෙයක්. ඒ තමයි මේකේ වැඩි දියුණු වෙච්ච control එක. ඉතින් මේ control එක නිසා මම හිතනවා මේ DJI Mini 3 Pro කියන drone එක ගොඩක් special වෙනවා. මොකද මේ control එක built in display එකක් එක්ක ඇවිල්ලා තියෙන නිසා. ඉතින් ඒ වගේම තමයි guys මගේ අතේ දැන් මේ drone එක නැති වුණත් මම බලපු reviews වලින් මට දැනගන්න ලැබුණේ previous version වලට වඩා මේ control එක කුඩා සහ light කියලා තමයි දැන් මට දැනගන්න ලැබුණේ. ඉතින් ඒක නිසා මම හිතනවා මේ control එක බරින් සහ විශාලත්වයෙන් වැඩි වුණා නම් අපේ පරණ version එකට වඩා ඒ කියන්නේ previous version එකට වඩා Mini Pro කියන නමෙනුත් මේක වැඩක් නැති වෙනවා. ඉතින් ඒ වගේම තමයි guys තවත් වැදගත් දෙයක් තියෙනවා මේ control එක ගැන. ඉතින් ඕගොල්ලෝ drone එකක් පාවිච්චි කරන කෙනෙක් නම් මම හිතනවා ඕගොල්ලන්ටත් මේ දේ වෙලා ඇති කියලා. අපිට සමහරවිට cables අමතක වෙනවා. ඉතින් අන්න ඒ වගේ දේවල් වෙනවා. ඉතින් මටත් personally එහෙම දේවල් වෙලා තියෙනවා. ඉතින් අපිට මේ controller එකේ එහෙම කිසිම බය වෙන්න දෙයක් නැහැ. ඉතින් ඒ වගේ තමයි තවත් වැදගත් දෙයක් තියෙනවා කියන්න ඕනේ. මේ තියෙන්නේ මගේ DJI Mavic 2 Pro එකේ control එක. ඕගොල්ලන්ට පේනවද මේකේ මේ වගේ තමයි ඇන්ටනා දෙක තියෙන්නේ. ඒ වුණාට මේ අලුත් DJI Mini control එකේ built in antennas තමයි තියෙන්නේ. ඉතින් මං හිතනවා ඒක ගොඩක් හොඳ feature එකක් කියලා. මේ වගේ එහෙට මෙහෙට කරකව ඉන්නවට වඩා built in display එකක් තියෙනවා. ඒතකොට built in antenna තියෙනවා. අපිට cables ගැන worry වෙන්න දෙයක් නැහැ. ඉතින් ඊට වඩා මං හිතන්නේ තවත් pro දෙයක් තියෙයි කියලා. ඉතින් ඒ වගේම තමයි most important feature එක මේ drone එකේ තියෙන. ඒක ඉතින් අමතක වුණොත් වැඩක් නැහැ. මේ drone එකෙන් අපිට පුළුවන් vertical videos ගන්න. real vertical videos. නැත්නම් අපි මේ වගේ landscape අරගෙන crop කරන එක නෙමේ අපිට පුළුවන් මේකෙන් real vertical videos ගන්න.
voila. ඉතින් මම හිතනවා මේක ක්‍රියේටර්ස්ලාට ගොඩක් වැදගත් වෙනවා. මොකද Instagram Reels වෙන්න පුළුවන්, Shorts වෙන්න පුළුවන්, නැත්නම් Facebook එකේ වෙන්න පුළුවන්, TikTok වෙන්න පුළුවන්. මේ හැම දෙයකම අපි පාවිච්චි කරන්නේ vertical videos 16:9 ද කොහෙද මට මතක නැහැ හරියට resolution එක. ඉතින් අපිට පුළුවන් මේ drone එකෙන් videos photos උනත් ගන්න. ඉතින් ඒ වගේම තමයි guys vertical videos වගේම මේ drone එකේ තවත් කතා නොකර ඉන්න බැරි තව එක feature එකක් තියෙනවා. ඒ තමයි මේ drone එකේ gimbal එක අපිට හිතා ගන්නත් බැරි විදිහට upward වෙනවා. ඉතින් ඒක නිසා මම හිතනවා අපිට පුළුවන් ගොඩක් unique low angle shots ගන්න මේ drone එක පාවිච්චි කරලා. ඉතින් මම දැකලා නැහැ එක drone එකවත් මේ විදියට මේ gimbal එක මේ වෙනවා. ඉතින් මගේ මේ Mavic 2 Pro එකේවත් බෑ. ඒ වගේම ඉතින් ඒ නිසා මම හිතනවා මේ drone එකේ තියෙන තවත් pro feature එකක් කියලා මේ feature එක. ඉතින් ඒ වගේම තමයි guys මේ drone එකෙන් shoot කරන්නේ 48 megapixel sensor එක. ඉතින් ගොඩක් හොඳයි photographers ලට. ගොඩක් landscape වලට නැත්නම් මොකක් හරි ඕගොල්ලෝ ගන්න photos වලට මං හිත මේ sensor එක ගොඩක් උදව් වෙයි කියලා ගොඩක් high quality photos ගන්න. ඉතින් ඒ වගේම තමයි මේ drone එකේ තියෙනවා internal storage එකක් about 1.2 GB විතර. ඉතින් මදි ඒ වුණාට ගොඩක් වෙලාවට ඉතින් මට personally ගොඩක් වෙලාවට මගේ SD cards අමතක වෙනවා. ඉතින් අන්න ඒ වගේ වෙලාවට අපිට ගොඩක් shots ගන්න බැරුණත් අපිට මොනවා හරි clips දෙක තුනක් හරි photos කිහිපයක් හරි අපිට ගන්න පුළුවන් මේ 1.2 GB කියන මේ memory එක use කරලා. ඉතින් ඒකත් හොඳ decision එකක් කියලා මම හිතනවා. තාරිකක් වැඩිපුර තිබ්බනම් තවත් හොඳයි කියලා හිතනවා. ඉතින් ඒ වගේ තමයි මේගොල්ලෝ මේ drone එකෙන් හඳුන්වලා දෙනවා TRI-DIRECTIONAL obstacle sensing කියලා system එකක්. ඉතින් මේකෙන් මේගොල්ලෝ පෙන්වන විදිහට සෑහෙන පොඩි තැන් වලින් උනොත් මේ drone එකට යාමේ හැකියාවක් තියෙනවා. ඒ වුණාට guys මේකේ sideways sensors නෑ. ඉතින් මම ඔයගලන්ට පෙන්නන්නම්. මෙන්න මේ වගේ මෙන්න මෙතන මේ තියෙන්නේ sensor එකක්. මම දන්නේ ඔයගලන්ට මේක පේනවාද කියලා. මේ තියෙන දෙපැත්තේ තියෙන මේ sensors දෙක නෑ. ඉතින් ඒ නිසා ඉතින් obstacle ගොඩක් වෙලාවට මේකේ මග නැති ඒ වුණාට අපි sideways වලට fly කරනවා නම් අනිවාර්යයෙන්ම අපි ප්‍රවේශම් වෙන්න ඕනේ. ඒක ඔළුවේ තියාගන්න ඕගොල්ලෝ මේ drone එක ගන්න හිතාගෙන ඉන්නවා නම්. ඉතින් ඒ වගේම තමයි මේකේ අපිට ACTIVETRACK 4.0 දැක ගන්න පුළුවන්. ඒ වගේ තමයි MASTERSHOTS කියන මේකට built in වෙලා එන ඔයගොල්ලෝ දැකලා ඇති සමහර වෙලාවට slingshot කියලා තිබ්බා මට හරියට මතක නෑ. අර වටේට කැරකෙන වගේ ඒවා තියෙනවා. අන්න ඒ වගේ මේකින් මේන shots ටිකක් නෑ. මොකක්ද ඒකට කියන්නේ මට මතක නෑ guys. කොහොම හරි ඒකට එන patterns වගේක් එනවා. ඉතින් අන්න ඒ shots ටික මේකෙන් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි guys මේකේ තියෙනවා තවත් හොඳ feature එකක්. ඒ තමයි zoom mode කියලා. හැබැයි මේකෙන් optical විදියට නෙමෙයි මේක වෙන්නේ. මේකේ digital zoom එකක් තමයි වෙන්නේ. ඒ කියන්නේ අපේ photo එක නිකන් zoom කරන එක තමයි මේකෙන් වෙන්නේ. නැත්තම් optically ඇතුලෙන් මුකුත් lenses වලින් zoom කරලා වෙන දෙයක් නෙමෙයි මේක වෙන්නේ. ඉතින් තවත් හොඳ feature එකක් තියෙනවා. ඉතින් අපි drone එක fly කරද්දී අපි ගොඩක් වෙලාවට මොනවද කල්පනා කරන්නේ තමයි flight time එක. ඉතින් DJI ලා කියන විදිහට අපිට පුළුවන් මේක 34 minutes ඒ කියන්නේ විනාඩි 34ක් fly කරන්න කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් විනාඩි 34ක්ම වෙන්නේ අනිවාර්යයෙන්ම තියෙන weather එක අනුව wind එක අනුව ඒ තියෙන දේවල් අනුව මේකේ flight time එක වෙනස් වෙනවා. කොහොම වුණත් මේගොල්ලෝ කියන විදිහට විනාඩි 34ක් මේ drone එක fly කරන්න පුළුවන් කියලා තමයි මේගොල්ලෝ කියන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට පුළුවන් අපි හැමෝම කැමති hyperlapse උනත් යන්න. ඉතින් හරි overall අපි ඔක්කොම බැලුවම අපිට පුළුවන් මේකේ 4K 60 frames per second videos ගන්න. ඒ වගේ තමයි upgraded control එකක් තියෙනවා. ඒ වගේ තමයි vertical video පුළුවන්. ඒ වගේම තමයි slow motion videos ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි shooting 48 megapixel photos. ඉතින් මං හිතනවා මේක fair කියලා අපි මේකට pro drone එකක් කියන එක මේ DJI Mini 3 Pro කියන drone එක. ඉතින් guys මගේ අතේ මේ drone එක නැති වුණත් මං හිතනවා මම සාධාරණ විදිහට හැමදේම පැහැදිලි කරන්න ඇති කියලා. ඉතින් මං වීඩියෝස් කරපු නැති නිසා මට එතකොට Mavic 3 Pro එක මට කරන්න බැන්න. ඉතින් කවුරු හරි කමෙන්ට් එකක් දැම්මොත් මේ drone එක ගැනත් කැමති කියලා අනිවාර්යෙන් මං මේ drone එක ගැනත් ඒ කියන්නේ Mavic 3 එක ගැනත් කරන්න බලාපොරොත්තු වෙනවා. Mavic 3 Pro එක. ඉතින් මේ වීඩියෝ එක මම මෙතනින් ඉවර කරනවා guys. ඉතින්
මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ තවත් හැම වීඩියෝ එකක්ම බලන්න. මොකද මම බලාපොරොත්තු වෙනවා දැන් දිගටම videos දාන්න කඩන්නේ නැතුව. ඉතින් ඒ වගේම තමයි තවත් කෙනෙක්ට බලන්න share කරන්න, comment කරන්න, like කරන්න අමතක කරන්න එපා. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් එනකම් sayonara. ඒ වුණාට මේ අලුත් DJI Mini Pro 3